ගෝල්ඩි ලොක් සහ වලස් සුතුන් දෙනා. එකමත් එක කාලෙක හිටියා වලස් තාත්තා කෙනෙකුයි වලස් අම්මා කෙනෙකුයි වලස් පැටියෙකුයි. එයාලා ජීවත් වුණේ කැලේ පොඩි ගුහාවක. ඒ වගේම පුංචි ගෑනු ළමෙක් හිටියා. ඇගේ නම ගෝල්ඩි ලොක්. ඇය ජීවත් වුණේ ඇගේ පවුල අයත් එක්ක. එක දවසක් උදේ ගෝල්ඩි ලොක් සෙල්ලම් කර කර ඉන්න ගමන් කැලේ පැත්තට ඇවිදගෙන ගියා. එදා උදේම වලස් අම්මා තල පැහැදුවා උදේ කෑමට. ඒ තලප හරිම උණුයි. ඒක නිසා එයාලා තීරණය කරා කැලේ ඇවිදින්න යන්න. ටික වෙලාවක් කැලේ ඇවිදපු ගෝල්ඩි ලොක් ආවාර වලස් පවුලගේ ගෙදරට. ඒ ගෙදර දොරවල් හරිම ලොකුයි. ඇයට හිතුණා ඒ ගේ ඇතුළට යන්න. ඇය ගේ ළඟට ගිහින් දොරට තට්ටු කරා. හෙලෝ, කවුරුවත් ඉන්නවද? කවුරුත් පිළිතුරු දුන්නේ නැහැ. ඉතින් ඇය දොර ඇරගෙන ගේ ඇතුළට ගියා. ඒ වෙලාවේ ඇය දැක්කා මේසේ උඩ තියලා තිබුණු තලප පිඟන් ටික. ගෝල්ඩි ලොක්ට හරිම බඩගිනි. මේ තලප වලින් එන්නේ පුදුම සුවඳක්. මාත් කන්න ඕනි ටිකක්. ඇය පළවෙනි පිඟාන ළඟට ඇවිත් ඒකෙන් ටිකක් කෑවා. ඕ! මේ තලප හරිම රසනේනේ. මගේ දිවත් පිච්චුණා. ඇය දෙවෙනි පිඟාන ළඟට ගිහින් ඒකිනුත් තලප ටිකක් කෑවා. ඕ! මේ තලප නම් සීතල වැඩි. ඇය අන්තිම තලප පිඟානත් රස බැලුවා. ආ! මේ තලප ටික නම් මට හොඳයි. උදේ කෑම ගත්තට පස්සේ ඇයට හරිම මහන්සියක් දැනුණා. ඉතින් ඇය ඇවිදගෙන ගියා සාලි පැත්තට. ඇය දැක්කා පුටු තුනක්. ගෝල්ඩි ලොක්ගේ පුටුව මත වාඩි වෙලා මහන්සි ඇරියා. මේ පුටුව ලොකු වැඩිනේ. ඉතින් ඇය දෙවෙනි පුටුවෙත් වාඩි වුණා. මේ පුටුවත් ලොකු වැඩි. අන්තිමට ඇය පොඩි පුටුවේ වාඩි වෙලා බැලුවා. මේ පුටුව නම් මට හරියටම හරි. ඒත් ඇය පුටුවේ වාඩි වුණා විතරයි පුටුව කැඩුණා. අයියෝ! ගෝල්ඩි ලොක්ට දැන් හරිම මහන්සි. ඒත් ඇයට මහන්සි අරින්න තැනක් නෑ. ඇය ගියා උඩ තට්ටුවේ නිදන කාමරයට. ඇය පළවෙනි ඇඳේ හාන්සි වුණා. මේක හරිම ගොරෝසුයිනේ. ඇය දෙවෙනි ඇඳෙත් නිදාගත්තා. මේක සිනිඳු වැඩි. ඊට පස්සේ ඇය තුන්වෙනි ඇඳෙත් හාන්සි වුණා. මේක නම් මට හරියටම හරි. ඇය ඇඳේ නිදාගෙන ඉන්න අතරේ වලස් පවුල ගෙදරට ආවා. කවුරු හරි මගේ තලප කාලා තියෙනවා. වලස් තාත්තා ගෙරෙව්වා. කවුරු හරි මගේ පිඟානේ තලපත් කාලා. කවුරු හරි මගේ තලප පිඟානත් කාලා දාලා. ඒක ඔක්කොම ඉවර කරලා. කවුරු හරි මගේ පුටුවේ ඉඳගෙන තියෙනවා. ඇයි මගේ පුටුවෙත් කවුරු හරි ඉඳගෙන? මගේ පුටුවෙත් කවුරු හරි ඉඳගෙන. ඒ මදිවට ඒක කෑලිවලට කඩලා දාලා. ඉතින් එයාලා තීරණය කරා ගේ ඇතුලේ තව ටිකක් හොයලා බලන්න. එයාලා ගියා උඩ තට්ටුවේ කාමරයට. එක පාරටම වලස් තාත්තා ගෙරෙව්වා. කවුරු හරි මගේ ඇඳේ නිදාගෙන තියෙනවා. ඇයි කවුරු හරි මගේ ඇඳෙත් නිදාගෙන තියෙනවා? කවුරු හරි මගේ ඇඳෙත් නිදාගෙන ඉන්නවා. මේ මිනිස්සෙක්නේ. මේ බලන්න, එයා තාමත් මෙතන. වලස් පැටියා බය වෙලා කෑ ගැහුවා. වලස් පවුල ඇඳවටේ වට වෙලා ඉන්නකොට ගෝල්ඩි ලොක්ට ඇහැරුණා. බේරගන්න, බේරගන්න! ඇය ඇඳෙන් බිමට පැනලා පඩි පෙළත් බැහැගෙන දුවගෙන ඇවිත් දොර ඇරියා. ඊට පස්සේ ඇය කැලේට දිව්වා.
ආපහු කවදාවත් ඇය කැලේට ගියේ නැහැ.